මල්ලි අඩුවට ෆෝන්ස් නැද්ද? තියෙනවා මිස්. මිස්ට දෙන්න රුපියල් 9000ට සුපිරිම ෆෝන් එක. ඈ 9000කට? පට්ටනේ. මේ ඕකෙන් ගේම්ස් ගහන්න එහෙම පුළුවන්ද? ගේම්ස් ගහන්න නම් බෑ මිස්. මොකද මේ පස්සේ නේ. මේවා ඩුබායි ෆෝන්ස්. කොහෙන් ආවද කවුරු ගෙනාවද මන් දන්නේ නෑ. මේ ඔයාලා ළඟවත් අඩුවට ෆෝන්ස් නැද්ද? තියෙනවා නංගි. මේ තියෙන්නේ බලන්න. අපෙන් ගත්තොත් පිට යන්නේ, පිටින් ගත්තොත් අපේ ගාවට කවදාවත් එන්නේ නෑ. මෙන්න මේක රුපියල් 4000ක් දෙන්න මිස්. මට ඕකේ ගේම්ස් ගහන්න පුළුවන් නේද? මොන ගේම්ද මිස්? මේක ඔන් කරගන්නවත් බෑ. මොකද මේකේ මදර් බෝඩ් එක නෑනේ. හැබැයි මිස්ට මේක ලස්සනට තියාගන්න පුළුවන්. මොකද මේ ඩුබායි වලින් ගෙන්නන්නේ. මේවා ෆෝන්ස්ද? මේවා හුණ්ඩුනේ. මට ඕනේ ඔරිජිනල් කම්පැනි ෆෝන් එකක්. අනේ අනේ මිස්, මේ අර කම්පැනි ෆෝන් ගන්න නම් මෙහාට ආවේ මොකටද? අර බයිසෝන් කියලා ෆෝන් ෂොප් එකක් තියෙන්නේ. ගිහින් එහෙන් ගන්න. ඉතින් බං අයියේ මේ නුවර කොහෙන්ද බයිසෝන් එකක්? අනේ මේ නංගි, ඔය හිටියා වගේ තව ටික දවසක් ඉවසන් ඉන්නකෝ. ඔන්න බයිසෝන් එක ළඟදිම නුවරටත් එනවලු. ඔයත් එදාට එහාට ගියා නම් TRCSL approved company phone එකක් ටික ටික ගෙවන්න ගන්න පුළුවන්. අනේ මේ හුණ්ඩු එහෙනම් ඕගොල්ලොම තියාගන්න. මං එහෙනම් එදාට බයිසෝන් එකෙන්ම ෆෝන් එකක් ගන්නම්. කම්පැනි ෆෝන් එකක්. ඔරිජිනල්. මමයි ගමේ වෙදා ඕන මලඩ කොට දෙන්නේ එකම කසා.